ආනන්තරීය පාප කර්ම පිළිබඳව පැහැදිලි කරලා දෙන්න. දැන් ආනන්තරීය පාප කර්ම කියලා කියන්නේ අතරක් නැහැ. තුව ඒ අකුසල කර්මේ විපාක දෙනවා. කල්පයක් වගේ කාලයක් එයා දුගතියට වැටෙනවා. එතකොට එතනින් පස්සේ තමයි එයාගේ අනිත් කර්ම ඵල දෙන්න පටන් ගන්න. ඒකයි මේ ආනන්තරීය පාප කර්ම කියන දේවල් බුදුරජාන් වහන්සේ හඳුන්වලා දෙන්නේ. ඒක උන්වහන්සේගේ නිර්මාණයක් නෙමෙයි. මේ ලෝකයේ තියෙන බලවත්ම මිනිස්සෙක් අතින් වෙන්න පුළුවන් බලවත්ම අකුසල කර්මයේ දේවල්. ඒ දේයක් උන්ගේ අතින් සිද්ධ වුණොත් ඒ අකුසල කර්මයේ ගෙවා ගන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. අන්න ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේලා ඒක ලෝකේ මතු කරලා මිනිස්සුන්ට පෙන්වලා දෙන්නේ මෙන්න මේ අකුසල් කරන්න එපා කියලා. පළවෙනි එක තමයි ආනන්තරීය පාප කර්ම වලින් එකක් තමයි මව මැරීම. තමන්ගේ අතින් අම්මව ඝාතනය කිරීම. එතකොට මේකෙදි තමන්ගේ අතින් අම්මව ඝාතනය වුණොත් ඒක මරණ චේතනාව තියෙන්න ඕනේ. මරණ අදහස තියෙන්න ඕනේ. වදක චිත්තේ තියෙන්න ඕනේ. තමන් උපක්‍රමයක් කරන්න ඕනේ. ඒ කරන දේ මේ අම්මා මැරෙන්න ඕනේ. අන්න එහෙම මැරුණොත් තමයි මේ ආනන්තරීය පාප කර්ම සිද්ධ වෙන්නේ. එහෙම නැතුව අපි සාමාන්‍යයෙන් සමහරට ඒ අම්මට බෙහෙතක් දෙන්න ගිහිල්ලා එතකොට මරණ චේතනාවක් නැහැනේ. ගොඩක් අය ඒ වගේ අර වරද්ද ගන්නවා ඒවා. වරද්ද ගන්න එපා. නමුත් සමහර රටවල් වල තියෙනවා අම්මා කෙනෙක් අසනීප වුණාම ඒ දරුවන්ට කියලා තියෙනවා මේ ඒගොල්ලන්ගේ දරුවන්ගේ කැමැත්ත තියෙනවා නම් ඒ අම්මා මරණාසන්න මොහොතක නම් ඉන්නේ එයාට ඉන්ජෙක්ෂන් එකක් හරි මොකක් හරි ඒ වගේ ඖෂධයක් දෙන්න ඉක්මනට මරණය කරා යන්න කියලා. අන්න එතනදී පැහැදිලිව ආනන්තරීය පාප කර්මය සිද්ධ වෙනවා. මොකද හේතුව ඒගොල්ලෝ ඒ දරුවෝ කැමැත්ත පළ කරන්නේ අර අම්මගේ ප්‍රාණය නිරුද්ධ වෙන්න. එතනදී තර්ක තියෙන්න පුළුවන්. දැන් කෙනෙකුට කියන්න පුළුවන් ඒ අම්මා ගොඩක් වේදනාව විඳිනවානේ කියලා. එහෙම කියලා අපිට කෙනෙක්ගේ ජීවිතේ තොර කරන්න බෑ. එහෙම කරපු ගමන් එතන ප්‍රාණඝාතය සිද්ධ වෙනවා. අම්මා කෙනෙක් නම් එතන මැරෙන්නේ, තාත්තා කෙනෙක් නම් එතන මැරෙන්නේ. ආනන්තරීය පාප කර්ම සිද්ධ වෙනවා. දැන් තේරෙනව නේද? අපිට මේ දේවල් අපි දන්න නිසා අපි මේකෙන් බේරෙනවා. සමහර රටවල මේව දන්නේ නැහැ මිනිස්සු. ඒවා තියෙන අනුකම්පා වේසයෙන්, යහපත වේසයෙන් තමයි අර ප්‍රාණඝාතයේ භයානක අකුසල් තියෙන්නේ. හේතුව ඒව දන්නේ නැහැ මිනිස්සු. ඉතින් මේ මිනිස්සු ඒවට අස්සම් කරපු ගම ඒ ක්‍රියාව හේතුවෙන් අර අම්මා හරි තාත්තා හරි මැරුණාම ආනන්තරීය පාප කර්ම සිද්ධ වෙනවා. දැන් මෙහිම වෙන්න පුළුවන්. අපි හිතමුකෝ අපිට කේන්ති ගිහිල්ලා සමහර අයට හිතෙනවා අම්මා මරන්න ඕන, තාත්තා මරන්න ඕන කියලා අකුසලයක් ඇති වුණා කියලා හිතට. ඒකට අකුසලයක්. ඒක ආනන්තරීය පාප කර්මයක් වෙන්නේ නැහැ. හිතට එන දේ තාම ක්‍රියාත්මක වෙලා නැහැනේ. එතකොට ඒක ක්‍රියාත්මක වෙලා ඒ අම්මා හරි තාත්තා හරි ඝාතනය වුණොත් තමයි ආනන්තරීය පාප කර්ම සිද්ධ වෙන්නේ. එතකොට හැබැයි ඔබ මේ දේවල් සිතට එනකොට හිතේ බය ඇති කර ගන්න ඕනේ. හේතුව මෙන්න මේක අකුසලයක්. මේ අකුසලේ ප්‍රහාණය කරන්න ඕනේ කියලා සිහි කරන්න මේ ඉන්නේ මගේ අම්මා. මේ අම්මා මං වෙනුවෙන් ගොඩාක් කැපකිරීම කරලා තියෙනවා කියලා ඒක සිහි කරන්න. එතකොට ඔබේ අම්මගේ තියෙන අඩුපාඩු හිතලා අම්මගේ තියෙන දුර්වලතා දැකලා ඒවට අර පලි ගහන්න වෛර කරන්න යන මානසිකත්වය නැති වෙනවා. ඔබ හිතන්න ඕන දෙමව්පියෝ ඔබ වෙනුවෙන් කරපු කැපවීම ගැන. තාත්තා ඔබ වෙනුවෙන් කරපු කැපවීම ගැන. එහෙම හිතනකොට ඔබේ හිත අර මෘදු මොලොක් භාවයටපත් වෙනවා. එතකොට අම්මලා බැන්නා කියලා, තාත්තලා බැන්නා කියලා, ඊට පස්සේ අම්මා ගැහුවා කියලා, තාත්තා ගැහුවා කියලා. එහෙ නැත්නම් අම්මා තාත්තා නරකයි කියලා. සමහරට අනාචාරය හැසිරෙන දෙමව්පියෝ ඉන්නවා, මද්ද්‍රව්‍ය පාවිච්චි කරන දෙමව්පියෝ ඉන්නවා. ඒ නිසා දරුවන් තුළ වෛරය හටගන්නේ නැහැ. මොකද හේතුව ඒගොල්ලෝ අපිව මේ ලෝකෙට උපද්දවන්න ලොකු වෙහෙසක් අරන් තියනවා. ලොකු කැපවීමක් කරලා තිනවා. අපිට කවලා පොවලා හදරවලා තිනවා, ආරක්ෂා කරලා තිනවා. අන්න ඒ වෙනුවෙන් අපි ණයයි කියන එක අපිට හිතට ගියොත් අපි කවදාකවත් මේ දෙමව්පියන්ට එරෙහි වෙන්නේ නැහැ. එතකොට අපිට ඔය ආනන්තරීය පාප කර්මයේ ගැලවෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෘථජ්ජන භූමියේ ඉන්න කෙනෙකුට මේ අර්බුදේ පිටිපස්සෙන් එනවා. ඒක සරල දෙයක් කියලා හිතන්න එපා. ජීවිතේ ඕනම වෙලාවක මේ පෘථජ්ජනව ඉන්නවා කියන්නේ මේ අර්බුදේ ලක් වෙන්න පුළුවන්. එතකොට මේකෙදි ඔබ මෙනෙහි කරන්න මම මේ අකුසල් වලින් මිදලා ඉන්නේ කොහොමද කියලා. ඒකයි අපි දෙමාපියන්ට ගෞරව කරන්න, දෙමාපියන්ට සලකන්න මේ දේවල් උගන්වන්නේ ධර්මයේ. ඊළඟ එක තමයි බුදුරජාන් වහන්සේගේ ලේසෙලවීම. එතකොට බුදුරජාන් වහන්සේ අද දැන් ජීවමානව නැහැ. ඒ නිසා ඒකේ බලපෑමක් නැහැ. දැන් දේවදත්තට සිද්ධ වුණේ ඒක තමයි. මොකද හිතාමතාම උන්වහන්සේ ඝාතනය කරන්න ගල් පෙරලා ඒ ගලක පොඩි පතුරක් ගිහලා උන්වහන්සේගේ සිරිපතුල වැදිලා මහපොට ඇඟිල්ල වැදලා ලේ ගලාගෙන ගියා. ඒකෙදි දේවදත්තට ආනන්තරීය පාප කර්මය සිද්ධ වුණා.
ඒකයි අර අතරක් නැතුව නිරේ යනවා කියලා කියන්නේ. මේ මනුස්ස ජීවිතය අවසන් වෙනකොට මෙයා ගිහිල්ලා නිරේ උපදිනවා. ඒකට පිළියම් කළ නොහැකි බරපතල අකුසල කර්මයක්. ඊළඟ තමයි රහතන් වහන්සේලා ඝාතනය කිරීම. ඒවා ගොඩාක් වෙලා තියෙනවා. රජවරු අතිරිනුත් මේ දේවල් වෙලා තියෙනවා. අශෝක අධිරාජ්‍ය කාලේ එක්තරා ඇමති කෙනෙක් එහෙම පණිවිඩයක් අරන් ගිහිල්ලා ඒ පණිවිඩය රහතන් වහන්සේලා පිළිගත්තේ නැහැ කියලා මේ ඇමතියා මේ කඩුවක් අරන් ඒ රහතන් වහන්සේලා ඝාතනය කරගෙන යනවා. ඒතකොට ඒකෙදි තමයි අශෝක රජුරෝ බය වෙන්නේ මේ ඇමතියා කරපු දේ මට ආනන්තරේ පාප කර්මයක් වුණාද කියලා. ඊට පස්සේ ඒ රහතන් වහන්සේලා දේශනා කරනවා එතන ඔබට නෙමෙයි ඒ ප්‍රාණඝාතයට මේ කරපු කෙනාට ඒ ඇමතියට තමයි ඒ ආනන්තර පාප කර්මය සිද්ධ වෙන්නේ කියලා. එතකොට ඒක තමයි ඊළඟ එක. හතරවෙනි එක. පස්වෙනි එක තමයි සංඝ බේදය. සංඝ බේදය කියන දේ ගොඩක් අය පටලවගෙන ඉන්නවා. දැන් අපිනු සමහරලාවට අහනවා මේ සංඝ බේදය කියන දේ මෙහෙම වෙනවද? මේ අධර්මයේ කියපුවාම සංඝ බේදය වෙනවද? එහෙම නැත්නම් හාමුදුරු කෙනෙකුට බැනපුවාම සංඝ බේදය වෙනවද? එහෙම නැත්නම් හාමුදුරු දෙන්නේ තරහ කරොත් සංඝ බේදය වෙනවද කියලා නොයෙකුත් දේවල් අහනවා. ඒකට හේතුව තමයි අපිට මේ සංඝ බේදය කියන එක දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ සංඝ බේදය සිද්ධ වෙන ආකාරය විනය පිටකේ පෙන්ලා දීලා. ඒ ක්‍රමයට පරිබාහිරව සංඝ බේදය කියන එක සිද්ධ වෙන්නේ නැහැ. ඒ සංඝ බේදය කියන එක සිද්ධ වෙන්න නම් ඒක සිද්ධ වෙන උපසම්පදා භික්ෂුන් වහන්සේලා අතර වෙන දෙයක් ඒක. ඒක ගිහි අයට සංඝ බේදේ කරන්න බෑ. ඒක හොඳටම මතක තියාගන්න. හැබැයි ගිහි අය අතින් මෙහෙම දෙයක් වෙනවා. ගිහි මිනිස්සු මොකද කරන්නේ? කේලම් කියනවා සංඝයා අතර. දැන් මේ හාමුදුරුවෝ කාට හරි දොසක් කියොත් ඒක අහගෙන ගිහලා අනිත් හාමුදුරන්ට ගන්න ඔබ වහන්සේට බැන්නා. එහෙ නැත්නම් ඔබ වහන්සේට අරියාදුවක් කරා. අර හාමුදුරුවෝ ඔබ වහන්සේගේ දායකයෝ ළඟට ගිය. දායකයෝ ඒ පන්සලට ගිහිල්ලා කියලා ගිහි අය ගොඩාක් පව් කරනවා මේ වගේ. මේ සංඝයාගේ අතර තියෙන දේවල් වලට මැදි වෙන්න එපා. මේක සංඝ බේදයක් නොවුනට ඔබට ගොඩාක් පව් රැස් වෙනවා මේකෙන්. ඒ කියලා කියන්නේ දැන් අපි හිතමු අපි පන්සල් දෙකක් තියෙන. මේ හාමුදුරුවෝ කියන දේවල් අහගෙන ගිහලා අනිත් හාමුදුරන්ට දෝෂයක් කියනවා. සමහරට හිතවත්කමට වෙන්න පුළුවන්. හැබැයි අර භික්ෂුන් වහන්සේලා දෙන්නම අතර අමනාපය හටගන්නේ අපේ කේලම් කීම නිසා. එතකොට ඒක නිරේගාමී අකුසලයක් දක්වා බලවත් වෙන්න පුළුවන්. ඒකේ තරම් භයානක දේවල්. ඒ නිසා අපි පරිස්සම් වෙන්න ඕනේ භික්ෂුන් වහන්සේලා අතර ගනුදෙනු කරද්දී මේ දේවල් අමනාප වෙන දේවල් කියන්න එපා. ඒක හැබැයි සංඝ බේදයක් වෙන්නේ නැහැ. සංඝ බේදයක් වෙන්නේ නැහැ. සංඝ බේදය කියලා කියන්නේ පොහොය සීමාවක් ඇතුළේ භික්ෂුන් වහන්සේලා එකතු වෙලා පොහොය කරද්දී ඒ භික්ෂුන් වහන්සේලා එතනත් නව නමක් හරි නව නමකට වැඩියෙන් ඉන්න ඕනේ. එතකොට භික්ෂුන් වහන්සේලා වුණත් පස් නමක් හිටියා කියලා සංඝ බේදය කරන්න බෑ. එතකොට අන්න එකම සීමාවකින් මේ භික්ෂුන් වහන්සේලා වෙන් වෙලා ගිහිලා වෙන වෙනම පොහොය කරොත් අන්න එතනදී සංඝ බේදය කියන එක තමයි සිද්ධ වෙන්නේ. ඒක විනය පිටකේ තව ගොඩාක් විස්තර තියෙනවා. එතකොට ගිහි අයට මේ සංඝ බේදය කියන එක ඇත්තටම කරන්න බෑ. ඒ නිසා ඒ ගැන අනවශ්‍ය බයක් හරි අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න එපා. ඒක ඔබට සිද්ධ වෙන කාරණාවක් නෙවෙයි. ඒක උපසම්පදා සංඝය අතර සිද්ධ වෙන කාරණාවක්. ඒ වගේම තමයි ගිහි අය අනිත් කාරණේ මතක තියාගන්න ඕනේ. භික්ෂූන් වහන්සේලා අතර දේවල් කියා පණිවිඩ අරගෙන යද්දී හරි පරිස්සම් වෙන්න. බැරි වෙලා හරි මේ භික්ෂුන් වහන්සේලා අමනාප වෙන දේවල් ඔබ අතින් කියවුනොත් එහෙම ඒක කේලමක් බවට පත් වෙලා අන්තිමට එතන ලොකු අකුසල කර්මයක් රැස් වෙනවා. ඒක ආනන්තරි පාප කර්මයක් නොවුනට නිරේ උපදින්න වගේ ප්‍රේත ලෝකවල අමනුෂ්‍ය ලෝකවල යන ලොකු බලපෑමක් ඇති කරන්න පුළුවන්. එක තැනක තියෙනවා පින්නතුනේ මේ ඒක භික්ෂුන් වහන්සේ නමක් තමන්ගේ පන්සලට තමන්ගේ ආරාමයට අනිත් හාමුදුරන්ට දොස් කියන්න මේ උපාසිකාව පොළඹවනවා. එතකොට මේ උපාසිකාව තමයි අනිත් හාමුදුරන්ට බනින්න ගිහිල්ලා. අර භික්ෂුන් වහන්සේගේ වචනේ අහලා. අන්තිමට මේ උපාසක අම්මා මොකද උනේ? ඒ විහාරස්ථානෙම පොදු වැසිකිලි වලේ මල ප්‍රේතියක් වෙලා උපදිනවා. එතකොට අර අසූචි තමයි අනුභව කරන්න තියෙන්නේ. එතකොට අර පව් කරපු හාමුදුරුවොත් ගිහිල්ලා ඒකෙම ඉපදුනා. එතකොට බලන්න මේ කේලම් කීම අපහාස කිරීම කියන දේවල් වලට යන්න එපා. ඒවා බලවත් අකුසල කර්ම. එතකොට මෙන්න මේ ආනන්තරේ පාප කර්ම පහ තමයි පිළියම් නොකල හැකි කර්ම. හැබැයි ඒකේ අදහස් කරන්නේ එයාට පින් කරන්න බෑ, දන් දෙන්න බෑ, සීල් රකින්න බෑ කියලා. ඒ දේවල් කරන්න පුළුවන්. හැබැයි අර අකුසල කර්ම හැම වෙලෙම එයාගේ අවබෝධයට හරස් වෙනවා. එයාට ජීවිත අවබෝධය ඇති කරගන්න බැරි වෙනවා. සෝතාපන්න වෙන්න බෑ. සකදාගාමි වෙන්න බෑ. අනාගාමි වෙන්න බෑ. ඒක අජාසත් රජුරවන්ටත් උනා. අජාසත් රජුරෝ සාමාන්‍ය ඵල සූත්‍ර දේශනා අවසන් කරාට පස්සේ එයා නැගිටලා යනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ අජාසත් රජුරෝ
තමන්ගේ තාත්තා මරලා මේ ආනන්තරේ පාප කර්මයේ සිද්ධ කරගත්තේ නැත්නම් මෙයාට මේ ආසනයේම සෝතාපන්න වෙන්න තිබුණා කියලා. එතකොට මේ මාර්ගඵල අවබෝධය ඇහුරුනේ අර තමන්ගේ තාත්තා ඝාතනය කරපු නිසා. එතකොට බලන්න නමුත් ඒ අජාසත් රජුරෝ පසු කාලීන කරපු පින් දහම් තියෙන ඒවත් කර්මයක් විදිහට රැස් වෙනවා පුණ්‍ය කර්මයක් විදිහට. එතකොට අර කල්පේ දුගතිය ගියන් පස්සේ ඒ කර්මය අවසන් වුණාට පස්සේ අර තමන් කරපු යහපත් දේවල් ආයි විපාක දෙන්න පටන් ගන්නවා. ඒවා තමන්ට කරපු යහපත් දේවල් වෙනම විපාක දෙනවා. අයහපත් දේ තමයි ඊළඟ ජීවිතේ අර කල්පයක් නිරේ යන්නේ ඒක. ඉතින් ඒ නිසා හැම කෙනෙම මේ ගැන බොහොම අවධානයෙන් ඉන්න ඕනේ. දෙමව්පියෝ ගැන වෛර අමනාප සිත් ඇති කරගන්න එපා කවුරුවත්.